ආයුබෝවන් දුවේ පුතේ, ඔන්න අකුරු යාළුවෝ හම්බ වෙන්න මාත් එක්ක දුර ගමනක් යන්න මයි පුතාලා දැන් සූදානම් කියලා මම දන්නවා. අද අකුර තමයි පුතේ ය අකුර. මොකද්ද? ය අකුර. බලන්නකො ටීචර් පෙන්නන අකුරු රූප ටික. මේකේ තියෙනවා යතුරේ ය, යතු කැටයේ ය, යකාගේ ය, යතුරු පැදියේ ය. මොකද්ද පුතේ අද ඉගෙන ගන්නේ අපි? ය අකුර. ය අකුර ඉගෙන ගන්න ටීචර් ඔයාලට ලස්සන සින්දුවක් කියලා දෙන්නම්. මයි පුතාලා ඔක්කොමලා බලමු අපේ බෝඩ් එක දිහා. ඔන්න පුතේ, රූලට පහළින් මං ආවා, එක බඩයි තව බඩයි, උම්මා එපා මම යනවා. ඇහුණද පුතේ? සින්දු කිය කියා ලියන්නයි යන්නේ. රූලට පහළින් මං ආවා, එක බඩයි තව බඩයි, උම්මා එපා මං යනවා. මොනවද එපා? උම්මා එපා මම යනවා. යතුරේ යා, යකා ගියා, යත්තේ යා, යතුරු පැදියේ යා, මේක තමයි යා. යකා ගියා යත්තේ යා, යකා ගියා යත්තේ යා. මොකද්ද පුතේ? යතු කැටයේ යා. හරි, මගේ පුතාලා අහස් පොතේ ටීචර්ත් එක්ක තව පාරක් ලියමු. රූලට පහළින් මං ආවා, එක බඩයි තව බඩයි, උම්මා එපා මං යනවා, උම්මා එපා මං යනවා.